නුතර ශික්ෂණ රෝහලේ සිදු කළ සත්කමකින් පසු කාන්තාවකගේ මේ හැම සිද්ධියක් සම්බන්ධයෙන් වනතරතුරක් කළුතර දොඩම්ගොඩෙන් වාර්තා වුණා. මෙලෙස මියෝගොස්සත්තේ 53 හැවිරිදී කළුතර දොඩම්ගොඩ ප්‍රදේශයේ පදිංචි පවුල් සෞඛ්‍ය සේවිකාවක් බවයි වාර්තා වන්නේ. උදරයේ ආබාධයක් නිසා කළුතර නාගොඩ රෝහලට ඇතුළත් කළ 53 හැවිරිදී නිල්මිණීට විශේෂඥ ශල්‍ය වෛද්‍යවරයෙකු සත්කමක් සිදු කර තිබුණා. මිය ගෙලා තින්නේ මගේ සහෝදරිය බඩේ වේදනාව කියලා හදිසිය කළුතර නාගර රෝහලට ඇඩ්මිට් කරා කියන කන්සල්ටන්ට් සර්ජන්ට් එතකොට එයාගේ සයිඩ් එකට වැටුණා ඉදාම එයා සර්ජරි එකට අරගත්ත අරගත් එයා සස්පෙක්ට් කරලා තිබ්බේ ඇපෙන්ඩික්ස් කියලා නමුත් ඕපන් කරාට පස්සේ ඩිසයිඩ් කරලා තිනවා මේක ඩයිවෙස්ටිකියුලර් ඇබ්සෙස් එකක් කියලා ඒ බෝඩ් එකට දාලා දියර ආහාර දෙන්න පටන් ගත්තා එහෙම යනකොට මේ මේ සර්ජරි කරපු මේ තුවාලේ ඕපන් තිබුණේ සූචස් දාලා තිබුණ නැහැ ඒකෙන් එළියට එන්න ගත්තා මේ දෙන කටින් දෙන හැම දෙයක්ම වගේ ප්‍රතිකාර කරලා නැවත සර්ජරියක් කරන්න ඕන කියලා වල තියටර එකට ගෙනිල්ලා ICU එකට දානකොට තව කට් එකක් දාලා තිබුණා බඩේ දකුණු පැත්තට එහෙම ගෙනල්ලා දවස් 3ක් විතර යනකොට නැවත මෙයාට උණ හැදෙන්න ගත්තා සර්ජරිය කළා දවස් 18ක් යනකම් අපිට වෛද්‍යවරයා වෝඩ් රවුන්ඩ් ආවෙ නැහැ එයාව හම්බෙන්නේ කොහොමද කියලා ආරෝගෙන් ඇහුවාම වෝඩ් එකේ ඉන්න අනිත් ડોක්ටර්ගෙන් ඇහුවාම channel කළා හරි ගිහිල්ලා කතා කරන්න කිව්වා දින 18කට පස්සේ හොලිඩෝ එකේදී මෙයාට හම්බෙලා කියලා තිබ්බා මට කරන්න දෙයක් නැහැ කරන්න තියෙන මං උපරිම කරලා තියෙන්නේ ලෙඩාගේ තත්ත්වය දෙයියෝ තමයි දන්නේ කියලා මෙහෙම අද්දික මෙහෙම කරලා තිබ්බා කෙසේ වෙතත් රෝහලේ ක්‍රියාකලාපය නිසා මෙම රෝගියාව වැඩිදුර ප්‍රතිකාර සඳහා ප්‍රාගම ශික්ෂණ රෝහලට ඇතුළත් කිරීමට නිල්මිණීගේ පවුලේ ඥාතීන්ට අවශ්‍යව තිබුණත් ඊට නිසි සහය ලැබුණේ නැති බවයි ඔවුන් ප්‍රකාශ කළේ කෙසේ නමුත් ඇය රාගම රෝහලේදී ජීවිතක්ෂයට පත්ව තිබුණා ඊට පවුදා ගියාම කිව්වා උගලන්ට මේ එහෙම අපිට ට්‍රාන්ස්ෆර් කරන්න මෙහින් උතොර ටිකක් නැහැ මොකද මේක ටීචින් හොස්පිටල් එක මේකේ හැම ෆැසිලිටි එකක්ම තියෙනවා එහෙම තියද්දී එහෙම දාන්න බෑ කියලා කිව්වා යවන්න බෑ කියලා මේ කල්දර රෝහලේ නෝඩ් නම්බර් 1 ඒකෙහින් නර්සස්ලා ගෙන් කිසිම සහයෝගයක් ලැබුණේ නැහැ ඒගොල්ලන්ගෙන් අහුවාම දැන් මොකද තත්ත්වය කියලා හරිම නොසතුටින් තමයි උත්තර දෙන්නේ මිය යාම රාගම රෝහලේ මුණයම් විදිහකවත් මේ හේතුවකට නෙමෙයි මෙන්න මේ කළදර රෝහලෙන් වෙච්ච මේ හානිය නිසා තමයි හටගත්තු කාරණා මත සිද්ධ වුණේ. ළමයි 3 දෙනෙක් එක සමග අසරණ වෙලා ඉන්නවා. මේ වගේ දෙයක් වෙන්න මින් ඉදිරියට කිසිම කෙනෙකුට සිදු නොවෙන්න වග බලාගන්නේ කියලා තමයි මම ඉල්ලන්නේ. රටේ ලෝකෙ සිදුවෙන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.